DB ලොකුවා තමයි හදලා තියෙන්නේ. අම්මට සිරි මේ තියෙන්නේ බං. දැකපු සුපිරිම මේකක් ඈ. නෑ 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 ඩවුන්ලෝඩ් ද? මං ඩවුන්ලෝඩ් මං ඔය කලින් ඒක පට්ට කියන්නේ නෑ මං කියන්නේ නෑ ගිහින් බලන්න. ඒ තරමට සුපිරි. දැන් මට ආරංචි වෙන විදියට මේක සුපිරිම එකක්ලු. ඒ කියන්නේ මේක ඇවිල්ලා මේක හොඳම තැනල්ලු. ඉන් තලය අපි අම්මට සිරි ඕයි. ඒ මේ මැප් එක නම් පිස්සුවක් බං. ඒ කවුද බං මේක හැදුවේ? සුපිරිම ඩයල් එකක් හදලා තියෙන්නේ ඈ. කාන්තාවක් කියලා අපි පළවෙනි එක බලමු. ඕයි ඕයි කවුද මේක හැදුවේ? ඕයි සුපිරි බං. ඕයි ෆ්‍රී ෆයර් වල ඕයි 10න් 9ක් 10න් 9ක් දෙන මෑ. ඕයි වාසි හදපෙකා නම් වාසි ඈ. ඕයි 10න් 9.5ක් මේකට දෙන්න පුළුවන්. මේකට 10න් 9.5ක් දෙන්න පුළුවන්. අඩෝ වාසි හොඳේ ෆ්‍රී ෆයර් වල මේ තරම් දෙයක් අඩෝ සුපිරිනේ බං. මේකට දෙනවා 10න් 9ක්. ඕ ඉතින් අපි තරගයේ ජයග්‍රහණය කරන්න මෙන්න මේ මොකද්ද ඒ කියන්නේ පහන් කූඩුව. ඕයි සුපිරි බං. මේක නම් නියමෙටම හදලා තියෙන ඈ. පයින් යා පයින් යා වෙතක් බලන්නේ නෙවෙයි පොසොන් බලන්නේ යද්දි අපි නිකන් නේ අඩෝ සුපිරි හොඳේ සුපිරි. ඒ ටිකේම සුපිරි ආ. තුන විහාරයට අපි යන් විහාරයට. මං හිතන්නේ පීක් විහාරේ. අඩෝ මේක හදපු එක නම් නිකන් එනවා නිකන් ඩයල් එකක් ඈ. මේ මොකද්ද මේ? ඕ එහෙන ගහපු ගහකුත් තියෙනවා. ආ නෑ නෑ. අර එන්න බුදු පිළිමත් හදලා ඕයි. චෛත්‍යයකුත් හදලා. ඕයි සුපි අඩෝ. ඒ හැමෝම W පාරක් W කර W පාරක් දීගෙන යන්න බෝයි චැට් එක ඕයි. W කරන් W කරන් චැට් එක W කරන්න ඕයි. මේ තරම් දෙයක්. මේ තරම් දෙයක්. මේ තරම් දෙයක් හදපු ඩයල් එකට. ඕයි. ඔය සුපිරියක් ඕයි. අම්මට කඩල දර්ශනය පොලිමි පොලිමි. ඕයි වාසි W W මචං. ඒයි කවුද යකෝ තොට පොතොල් එකට කවුද මේ අඩියක් ගහලා ඉන්නේ කා? ඒ සිරාවට මරුම ඈ. අඩෝ මේක නම් මරුම. ඊ මේ වඳින අඩෝ. ඊ අඩෝ වඳිනවා බං. තොරණට අඩෝ සුපිරි බං මේක. අම්මට ඕයි මේකට නම් හાર્ට් රැස්සක්වත් ඕන. අඩෝ තොරණ බලපන් මේකේ දාලා බල්බ් පැල් පවා දාලා බලහන්කෝ. මේක නම් සුපිරි. අඩෝ මේකට නම් ආයේ ගහන්නේ මැප් එකක් නෑ ඔයි මං දැකලවත් නෑ. අඩෝ මේක හැදුව ඩයල් එක නම් මචං උඹට සම්මාන වලින් දමලා ගහන්න ඕන බං. අඩෝ ඒ තරම් ගැම්මක් මං දැකලා නෑ කොහෙවත්. හරි ඉතින් මං හිතන්නේ අපි මිහින්තලේ නැරඹුවා, පොසොන් කූඩු තරගේ නැරඹුවා, පීක් විහාරය බැලුවා, පොසොන් මහා තොරණ බැලුවා. ඉතින් අපි මං හිතන්නේ අපි බලලා ඉවරයි. එහෙනම් මේ මැප් එක හදපු එක්කෙනාට ඉතාමත් මේ සුපිරිය, උඹ සුපිරිම ඩයල් එකක් මේ. එහෙනම් අපි ඊළඟ ඉතින් සෙට් වෙමු. බැක් එක බැක් එක බැක් එක අඩෝ වාසිම කැඳ ඒක නම් නෑ. ඒ වගේ එකක් නම් මචං මම දැක්කමයි. චැට් එක W පාරක් ඕන. මේ මේකට මේක මොකද සුපිරි ඕයි මේක හදපු ඩයල් එකට W පාරක් දෙන්න වල හදපු එකාට.